පැමිණි සිටි සියලු දෙනාගෙන්ද දෙමාපියන්ගෙන්ද මාගේ සහෝදර සහෝදරියන්ගෙන්ද අවසරයි. මගේ තාත්තා ජනවාරි මාසයේ පටන් අසනීප තත්ත්වයෙන් පසු වුණා. ඒ නිසා අපට හුඟක් අඟහිඟකම් වලට මුහුණ දෙන්න සිදු වුණා. ඒට හේතුව උනේ තාත්තා හින්දා තමයි අපේ පවුලේ සියලුම කටයුතු සිදු කළේ. අපි ආර්ථික වශයෙන් වුණත් ගොඩාක් බිඳ වැටුණා. මාවයි නංගිල දෙන්නවයි පන්ති යවන්න, පන්සල් පාසල් යවන්න, පොත්පත් අරන් දෙන්න අම්මා ගොඩාක් දුක් විඳා. ඒ වගේ ගොඩාක් අමාරු අවස්ථාවක තමයි මට මෙම බීන්කයින් පදනම ගැන දැනගන්න ලැබුණේ. ආගම් ජාති කුල ભેද නොසලකා අපට බීන්කයින් පදනම මගින් කරන සේවය මගේ සහ මගේ නංගිගේ අධ්‍යාපනය කඩේ නොකරගෙන ඉදිරියට ගෙන යාමට බොහෝ ප්‍රයෝජනවත් වුණා. බීන්කයින් පදනම කාර්ය මණ්ඩලය මුදල් වලින් විතරක් නොවේ, එයාලා අපට නිතර කතා කරලා අප ගැන විස්තර සොයා බලා අපගේ දුක සැප සොයා ආදරයෙන් කරුණාවෙන් කතා බහ කරනවා. මම ඒ ගැන ගොඩාක් සතුටු වෙනවා. මම දැන් ගොඩාක් හොඳින් සතුටින් ඉගෙන ගන්නවා. අම්මට තාත්තට බරක් නොවි අධ්‍යාපනය කටයුතු කරගෙන යනවා. මෙම අවස්ථාව ලබා දුන් දෙවියන්ටත් ස්තුතිවන්ත වෙනවා. ඒ සඳහා මම හොඳට ඉගෙනගෙන අනාගතයේ ඉංජිනේරුවරියක් වෙලා මෙම පදනමට මං වගේ සිටින තවත් ළමයින්ට උදව් කරනවා කියලා මම මෙම අවස්ථාවේ පොරොන්දු වෙනවා. අසා සිටි ඔබ සැමට. මදිපිට්කුරිය බීකයි නිර්වාණ කුඩුම් අංගත්තවර්හලේ மற்றும் பெற்றோர்களே என்சா சகோதர சகோதரிகளே அனைவருக்கும் அஸ்ஸலாமு அலைக்கும் வரஹமத்துல்லாஹி வபரகாத்துஹு. ஏக வல்லோனாகி அல்லாஹ்வின் கிருபையை கொண்டு இந்த இடத்தில் நிற்கிறேன். எனக்கு வாய்ப்பளித்த அல்லாஹுக்கு ஜஸாகுமுல்லாஹு ஹைரா. நான் அல்அஷ்ரஃப் முஸ்லிம் மகாவித்யாலயத்தின் மாணவி ஃபாத்திமா ஃபஸ்லிஹா. எனக்கு பின்னால் இரண்டு சகோதரர்களும் ஓர் சகோதரனும் இருக்கின்றனர். எனது தந்தையோர் சத்திர சிகிச்சை நோயாளி. அவரால் கஷ்டப்பட்டு எந்தோர் வேலையும் செய்ய முடியாது உள்ளது. எனது தந்தையின் வருமானத்தில் வீட்டுக்கூலியும் அன்றாட செலவுகளுக்குமே செலவாகிறது. இதன் காரணத்தால் நான் படிப்பை பாதியில் நிறுத்துவோமா என்ற எண்ணம் கூட என் மனதில் தோன்றியது. அதன் பின்னால் எனது தாயின் நண்பி ஒருவர் தான் இன்னைக்கு இந்த ஃபவுண்டேஷனை அறிமுகம் செஞ்சாங்க. அல்ஹம்துலில்லா, இவங்களோட உதவியை கொண்டு நான் ஓயில முடிச்சிட்டேன். இன்ஷா அல்லாஹ் நான் மேல் படிப்பை படிச்சுட்டு இவங்களோட இணைஞ்சு என்னைய போல இருக்கிற பிற ஏழை சகோதரர்களுக்கும் உதவுவன் என கூறி எனது உரையை முடித்துக் கொள்கிறேன். ஜிசாக்முல்லா.